Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට තවත් විශේෂ දෙයක් පිළිබඳව හඳුන්වා දෙමින් ඉංග්‍රීසි ටිකක් උගන්වන්නයි සූදානම් වෙන්නේ. අද මම කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ වසර ගණනාවකට කලින් භාවිත කරපු සෙක්කුව සම්බන්ධව. The Chekku සෙක්කුව. අපි එහෙමනම් අදත් මේ පාඩමට අවසන් වෙනකන් සවන් දීලා සෙක්කුව කියන්නේ මොකක්ද කියන එක ඉගෙන ගන්න ගමන්ම විශේෂ ඉංග්‍රීසි වාක්‍ය රටා කීපයක් මේ තුලිනුත් ඉගෙන ගන්න උත්සාහ කරමු. එහෙමනම් අදත් පාඩම අවසන් වෙනකම් බලලා ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න යම් කිසි දෙයක් ගැන විස්තර කරන ආකාරය ඉගෙන ගනිමින්. Most of you may not have seen a Chekku as they are not in use now. Then පාවිච්චි නොකරන නිසා ඔබ බොහෝ දෙනා සෙක්කුවක් දැක නොතිබෙන්නට පුළුවන්. Most of you may not have seen a Chekku as they are not in use now. A Chekku was used to extract coconut oil in Sri Lanka a long time ago. බොහෝ කලකට ඉහතදී ශ්‍රී ලංකාවේ තෙල් සිඳීම සඳහා සෙක්කුව පාවිච්චි කරන ලදී. A Chekku සෙක්කුවක් was used මෙය passive voice වාක්‍යයක්. A Chekku was used සෙක්කුවක් පාවිච්චි කරනු ලැබුවා to extract කියන්නේ හිඳගන්න අරගන්න. coconut oil පොල් තෙල් in Sri Lanka ශ්‍රී ලංකාව තුල a long time ago බොහෝ කලකට ඉහතදී. A Chekku was used to extract coconut oil in Sri Lanka a long time ago. බොහෝ කලකට ඉහතදී ශ්‍රී ලංකාවේ තෙල් සිඳීම සඳහා. extract කියන්නේ අරගන්නවා, හිඳ ගන්නවා. extract. The Chekku was planted in an open space in a garden and the copra was put into the mortar. වත්තේ එලිමහන් තැනක සෙක්කුව සවිකර එහි වංගෙඩියට කොප්පරා දමනු ලැබීය. The Chekku was planted. The Chekku සෙක්කුව was planted හිටවනවා සවිකරනවා. In an open space in a garden වත්තක ඉඩ තියෙන එලිමහන් තැනක. And එහෙම කරලා the copra was put into the mortar. අර ඒකේ වංගෙඩිය වගේ කොටසට වංගෙඩියට කොප්පරා දමනවා. The pestle was worked by a wooden lever. The pestle කියන්නේ මෝල් ගහට. The mortar කියනවා වංගෙඩිය, pestle කියනවා මෝල් ගහ. The pestle was worked මේ මෝල් ගහ ක්‍රියා කරන්නේ වැඩ කරන්නේ by a wooden lever. හරස් කඳක් ලීවරයක් මගින්. The lever was drawn by a pair of bulls and the driver often sat upon rocks placed at the end of the lever. මේ හරස්කඳ හරක් බානක් විසින් ඇදගෙන යනු ඔබන අතර එය කෙළවරෙහි තැබූ ගල් මත ගවයන් දක්කන්නා නිතර වාඩි වී සිටියේය. The lever was drawn මේ ලීවරය මේ ලී කඳ was drawn ඇදගෙන යනු ලබන්නේ by a pair of bulls හරක් බානක්. pair of bulls කියන හරක් බානක් විසින් and ඒ වගේම the driver කියන්නේ මේ හරක් දක්වන මනුස්සයා. The driver often sat upon වාඩි වෙනවා නිතරම upon rocks කියන්නේ මේ ගල් වගේක් place තබලා තියෙනවා at the end of the lever. ඔබට තව මේකෙදි බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඒ ගල් තියලා තියෙනවා බර වැඩි වෙන්න ලීවර් එකේ. එහෙමනම් නැවතත් බලන්න. The lever was drawn by a pair of bulls and the driver often sat upon rocks placed at the end of the lever. As the bulls went round, the copra was crushed by the pestle.
ගොනුන් වටේ ගමන් කරන විට මෝල් ගසෙන් කොප්පර ඇඹරී ගියේය. as කියන විට යමක් වෙද්දී as the bulls went round අර හරක් වටේට යද්දී the copra was crushed අර කොප්පර ටික පොඩි වෙනවා ඇඹරෙනවා crushed by the pestle මෝල් ගහෙන් කොප්පර ඇඹරෙනවා. එහෙනම් නැවතත් බලන්න as the bulls went round the copra was crushed by the pestle. That was how oil was extracted before the oil extracting mills came to be used. තෙල් සිඳින මෝල් භාවිතයට ඒමට පෙර තෙල් සිඳගත්තේ ඒ ලෙසය. That was how oil was extracted before the oil extracting mills came to be used. That was how අන්නේ විදිහට තමයි oil was extracted තෙල් සිඳගත්තේ before පෙර මොනවට පෙරද the oil extracting mills තෙල් හිඳින මෝල් came to be used භාවිතයට පැමිණීමට පෙර. ඉතින් මෙන්න මේවා කියවලා මේ වගේ යමක් විස්තර කරන ආකාරය පිළිබඳ මේ වාක්‍ය ටික මතකයේ තියාගන්න. හොඳයි. ඉතින් එහෙමනම් මං හිතනවා ඔබ මේ පාඩමෙනුත් යමක් ඉගෙන ගන්න ඇති කියලා ඔබේ දැනුමට ඒ වගේම භාෂා දැනුමත් වර්ධනය වෙන්න ඇති කියලා. එහෙමනම් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියෝ සමග share කරගන්න අතරම පාඩමට කැමති නම් like එකකුත් දාලා පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.